අද වීඩියෝ එකේ තරංග ආවේ ඔයාලට අන්තර්ජාලය හරහා එහෙම නැත්නම් ඔයාලට ඔන්ලයින් වැඩ කරලා මුදල් earn කරන්න පුළුවන් ගොඩක් හොඳ සයිට් එකක්. ඒ වගේම තමයි අලුත් සයිට් එකක්. ඒ වගේම තමයි ඔයාලට වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා තවත් දෙයක් මතක් කරන්න ඕනි. අද වීඩියෝ එකෙන් අරන් ආපු සයිට් එක හරහා ඔයාලට දවසකට ලොකු මුදලක් earn කරගන්න. එහෙම නැත්නම් ලොකු මුදල් ප්‍රමාණයක් ලබා ගන්න හැකියාවක් නැහැ. ඔයාලට පුළුවන් ඔයා රැකියාවක් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඔයාගේ කාලයෙන් පුංචි වෙලාවක් වැය කරලා මේ සයිට් එකේ වැඩ කරලා ඔයාලට පුළුවන් අමතර ඉන්කම් එකක් මේ සයිට් එක කරා ලබා ගන්න. ඒ වගේම තමයි අද සයිට් එකේ වැඩ කරන්න ඔයාලට කිසිම දැනුමක් හැකියාවක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ මේ සයිට් එකේ තියෙන වීඩියෝස් බලන්න. වීඩියෝස් බලලා තමයි ඔයාලට මේ සයිට් එක කරා මුදල් earn කරන්න. එහෙම නැත්නම් සල්ලි ලබා ගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් මේ හැම දෙයක් ගැනම අපි කතා කරමු අද වීඩියෝ එකට ගිහිල්ලා. හරි එහෙනම් වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා වෙනද වගේම මතක් කරනවා channel එක subscribe කරලා තියාගන්න. DSL Guide YouTube channel එක හරහා ඔයාලට අරගෙන එන්නේ emoney හා සම්බන්ධ වීඩියෝස්. ඔයාලට පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. bell icon එකත් ඕල් කරලා තියාගත්තොත් ඔයාලට පුළුවන් මේ වගේ අලුත්ම emoney හා සම්බන්ධ වීඩියෝස් ඉක්මනින්ම දැනගන්න. එහෙමනම් අපි යමු අද වීඩියෝ එකට. අද ඔයාලට අරන් ආපු සයිට් එක තමයි worker.cash කියන සයිට් එක. පළවෙනි කමෙන්ට් එකේ මම ලින්ක් එක දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එක හරහා මේ සයිට් එකට එන්න. සයිට් එකේ ඉන්ටර්ෆේස් එක මෙන්න මේ වගේ තමයි. ඔයාලට සයිට් එකේ පහළට ආවට පස්සේ බලා ගන්න පුළුවන්. තාම මේ සයිට් එක පටන් අරන් දවස් 41යි වෙන්නේ. ඒ වගේම තමයි ලක්ෂයකට වැඩි මෙම්බර්ස්ලා ප්‍රමාණයක් ඉන්නවා මේ සයිට් එකේ. ඒ වගේම තමයි පේ අවුට් ලබාගෙන තියෙනවා. ඩොලර් 8000කට වැඩි ප්‍රමාණයක්. සයිට් එකේ පහළටම ආවට පස්සේ ඔයාට මේ සයිට් එක ගැන හැම විස්තරයක්ම බලා ගන්න පුළුවන්. මොකද්ද අපිට මේ සයිට් එක හරහා කරන්න තියෙන්නේ, කොහොමද අපි මේ සයිට් එක හරහා මුදල් earn කරන්නේ, ඒ වගේ ගොඩක් විස්තර බලා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍යයි නම් ඒ දේවලුත් කියවන්න පුළුවන්. මුලින්ම මේ සයිට් එකේ අපි රෙජිස්ටර් වෙලා ඉන්න ඕනි. එහෙමනම් අපි කොහොමද බලමු මේ සයිට් එකේ හරියටම රෙජිස්ටර් වෙන්නේ. ඔයාට පුළුවන් ෆ්‍රී account එකක් ක්‍රියේට් කරගන්න මේ සයිට් එක තුල. සයිට් එකේ උඩම තියෙනවා start earning කියලා. අන්න එතන තමයි මුලින්ම ඔයා ක්ලික් කරන්න ඕනි. ඊට පස්සේ මෙන්න මේ වගේ ටැබ් එකක් ඕපන් වෙනවා. මෙතනින් ඔයාගේ Google account එක ලබා දීලා ඔයාට පුළුවන් ලේසියෙන්ම account එකක් මේ සයිට් එකේ ක්‍රියේට් කරගන්න. ඔයාගේ Google account එක සිලෙක්ට් කරපුවාම මේ විදිහට ඔයාගේ dashboard එකට තමයි යන්නේ. අපි දැන් account එකක් ක්‍රියේට් කරලා තියෙන්නේ මේ සයිට් එකේ. ඊළඟට ඔයාට කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාගේ email එක confirm කරගන්න. ඔයාගේ Gmail account එකට ගියාට පස්සේ මේ විදිහට worker cash කියන සයිට් එක හරහා මේ විදිහේ mail එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන තියෙනවා verify email කියලා. අන්න එතන ක්ලික් කරලා පුළුවන් ඔයාගේ Gmail account එක verify කරගන්න. ඊළඟට මෙන්න මේ විදිහට අපේ email account එක verify වුණා කියලා මේ විදිහට message එකක් එනවා. එහෙමනම් දැන් අපි මුලින්ම account එකක් create කරගත්තා. ඒ වගේම තමයි Gmail account එක verify කරගෙන තියෙන්නේ. දැන් තියෙන්නේ අපිට මේ site එක කරා මුදල් earn කරන්න. dashboard එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ level එකේ වගේම තමයි balance එකේ හැම දෙයක් ගැනම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු කොහොමද කියලා මේකේ pay out එක එහෙම නැත්නම් withdrawal එක අපි ලබා ගන්නෙ. මෙතන උඩම තියෙනවා ඔයාලට පේන ඇති pay out කියලා. අන්න එතන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. මෙතන තියෙනවා wallet type කියලා. අන්න එතන පහළට ඊතලයක් තියෙනවා. අන්න එතන ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඔයාට wallet බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට payment ලබා ගන්න පුළුවන් method ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් pay account එකට එහෙම නැත්නම් Tron coin විදියට, Doge coin විදියට මේ වගේ cryptocurrency විදියට උනත් ඔයාලට පුළුවන් මේ site එක කරා ඔයාලට මුදල් ලබා ගන්න. එහෙම නැත්නම් ඔයා earn කරන මුදල් ඔයාලට withdraw කරගන්න පුළුවන්. wallet type එක විදියට මම Tron coin මේ විදියට select කරගන්නවා මෙතන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ tab එකක් open වෙනවා බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් your wallet කියලා මෙතන පහලින් තියෙනවා. අන්න එතන click කරන්න ඕනි ඔයා මුලින්ම. ඊළඟට අපිට payment එක ලබා ගන්න පුළුවන් payment method මේ විදියට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට කැමති payment method එකක් select කරගෙන එහෙම නැත්නම් ඔයාගේ payment method එකට අදාළ wallet address එක මෙතෙන්ට ඔයාට ලබා දෙන්න පුළුවන්. Person pay wallet එකේ හෝ වෙන ඕනම wallet address එකක් ඔයාට මෙතෙන්ට ලබා දෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා පහළ save changes කියලා. අන්න එතන click කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදියට confirm කරන්න කියලා ඔයාගේ mail එකට කෝඩ් එකක් ඇවිල්ලා ඇති. ඔයාට පුළුවන් නැවතත් ඔයාගේ Gmail account එකට යන්න. Gmail account එකට ගියාට පස්සේ මේ විදිහට කෝඩ් එකක් බලා ගන්න පුළුවන්. ඔයාට තියෙන්නේ ඒ කෝඩ් එක මෙතෙන්ට එන්ටර් කරගන්න. ඊට පස්සේ පහළ තියෙනවා confirm කියලා. අන්න එතන ක්ලික් කරලා ඔයාට පුළුවන් මේ දේවල් සේව් කරගන්න මේ විදිහට. එහෙමනම් දැන් බලමු කොහොමද මේ site එක කරා අපි මුදල් earn කරන්නේ කියලා. සයිට් එකේ උඩම ඔයාලට පේනවා ඇති start earning කියලා තියෙනවා. අන්න එතන ක්ලික් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්නේ.
මෙතන උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් අපිට දැනට available වෙලා තියෙන වීඩියෝස් ප්‍රමාණය කොහොමද? ඒ වගේම තමයි දවසකට අපිට මේ සයිට් එක කරා මොන වගේ වීඩියෝස් ප්‍රමාණයක් ලබා දෙනවද කියලා. එහෙමනම් දැන් බලමු කොහොමද මේ සයිට් එක කරා ලබා දෙන වීඩියෝස් අපි ප්ලේ කරලා ඒ හරහා කොහොමද අපි මුදල් earn කරන්න කියලා. මෙතන ඔයාලට පේනවා ඇති watch videos කියලා තියෙනවා කහපාට ටැබ් එකක්. අන්න එතන ඔයා මුලින්ම ක්ලික් කරන්න ඕනි. ඊළඟට ඔයාලට මේ වගේ වීඩියෝ එකක් තමයි ඕපන් වෙන්නේ. ඔයාලට තියෙන්නේ මේ වීඩියෝ එක ප්ලේ කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඉතින් මේ ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වෙනකන් අපි මේ වීඩියෝ එක වොච් කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ වීඩියෝ එක බලන්න ඕනි. ටයිම් එක කවුන්ට් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාට උඩින් බලා ගන්න පුළුවන් මේ විදිහට මැසේජ් එකක් USD 0.03 2.2ක මුදල් ප්‍රමාණයක් අපේ බැලන්ස් එකට ඇඩ් වුණා කියලා. මෙන්න මේ විදිහට තමයි මේ සයිට් එක කරා ඔයාට මුදල් earn කරන්න තියෙන්නේ. එහෙම නැත්නම් සල්ලි හොයන්න තියෙන්නේ. දැන් ඔයාට පේනවා ඇති මුලින්ම අපිට තිබ්බේ available now කියන තැන වීඩියෝස් 200ක් දැන් තියෙන්නේ 199 කියලා. මේ විදිහට ඔයාට පුළුවන් මේ සයිට් එක කරා YouTube වීඩියෝස් බලලා මුදල් earn කරන්න. මීට අමතරව ඔයාට පුළුවන් ඔයාගේ referral link එක share කරලා ඒ හරහාත් ඔයාගේ level එක up කරගන්න. එහෙමනම් අද වීඩියෝ එකෙන් අරන් ආපු සයිට් එකේ වැඩ කරන්න තියෙන්නේ මේ විදිහට තමයි ඔයාට පුළුවන් මේ සයිට් එක කරා වීඩියෝස් බලලා මුදල් earn කරන්න. එහෙමනම් ඔයාට පුළුවන් දවසේ ඔයා කැමති ඕනම වෙලාවක මේ සයිට් එකේ වැඩ කරලා මේ වගේ වීඩියෝස් බලලා ඔයාට මේ සයිට් එක කරා මුදල් earn කරන්න. මේ වගේ අලුත්ම emoney හා සම්බන්ධ වීඩියෝස් තවත් ඔයාලට ඉස්සරහටත් අරන් එනවා. අලුත්ම සයිට් තියෙනවා 100කට වැඩි ප්‍රමාණයක් ඔයාලට අරන් එන්න. ඉතින් මම ඉස්සරහට ඒ වීඩියෝස් ඉක්මනින්ම ඔයාලට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි DSL Guide YouTube channel එක හරහා එහෙම නැත්නම් මගේ channel එක හරහා ඔයාලට මේ වෙනකොට මම වීඩියෝස් 190කට වැඩි ප්‍රමාණයක් emoney හා සම්බන්ධ වීඩියෝස් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයා අන්තර්ජාලය හරහා මුදල් earn කරන්න කැමති කෙනෙක් නම් එහෙම නැත්නම් online වැඩ කරලා සල්ලි හොයන්න කැමති කෙනෙක් නම් ඔයාට පුළුවන් channel එකත් එක්ක එකතු වෙන්න. වීඩියෝස් 190කට වැඩි ප්‍රමාණයක් තියෙනවා emoney හා සම්බන්ධ වීඩියෝස්. ඔයාට පුළුවන් channel එකට ගිහිල්ලා බලන්න අපි drop shipping ගැන කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි direct shipping ගැන කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි freelancing, affiliate marketing වගේම emoney හා සම්බන්ධ ගොඩක් සයිට් පිළිබඳව ඔයාලට A to Z මම වීඩියෝස් අරන් ඇවිල්ලා තිනවා. ඔයාට කැමති නම් ඒ දේවලුත් බලන්න පුළුවන්. මේ වගේ අලුත්ම සයිට් ගැන ඔයාට දැනගන්න පුළුවන් DSL Guide YouTube channel එක subscribe කරලා තියාගත්තොත්. ඒ වගේම තමයි emoney හා සම්බන්ධ අලුත්ම සයිට් 100කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට ඉස්සරහටත් අරන් එන්න. channel එකට අලුත් කෙනෙක් නම් ඔයාට පුළුවන් DSL Guide YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි bell icon එකත් අනිවාර්යයෙන්ම all කරලා තියාගන්න. එතකොට ඔයාට පුළුවන් මේ වගේ අලුත්ම emoney හා සම්බන්ධ වීඩියෝස් ඉක්මනින්ම දැනගන්න. එහෙමනම් වීඩියෝ එකට like එකක් දාගෙන යන්න. ඒ වගේම තමයි ඔයාලගේ ප්‍රශ්න ගැටලු comment කරගෙන යන්න. ඉස්සරහටත් මේ වගේම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම සුබ දවසක්.